Welcome to EPAL channel. Do not list item removed counterfeit policy. වීරෝ වලට අහු වෙන්නේ නැති හැබැයි item remove වෙන දේ විදිහක් තියෙනවා. ඉතින් ඒ ගැන වීඩියෝස් කීපයක් කරලා තියෙන items ගැන මේකත් ඒ වගේ item එකක්. ඉතින් මේක යොපු සහෝදරයටත් බොහොම ස්තුතියි. item එක remove වෙනවා කියන්නේ issue එකක්. වීරෝ වගේම තමයි. ඉතින් counterfeit කියන අපි දන්නවා replicas කරන්න බෑ. මේ awareness එක දිගටම අරගෙන යමු. එතකොට අපිට ලොකු list එකක් ලැබේ. Right, මේකේ වෙලා තියෙන්නේ we had to remove your listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit item replicas or unauthorized copies. කිසි දෙයක් කරන්න වෙන්නේ නැහැ. මේක පොඩ්ඩක් පල්ලෙහෙන් තියෙනවා මේකේ Apple එක යන item එකක්, right? ඒතර මේකේ තියෙනවා the term lightning is trademarked by Apple and can only be used to describe products manufactured by Apple or products. ඒ කියන්නේ මේ Apple එකේ තියෙන term එකක් තමයි මේ lightning කියන එක. ඒක trademark එකක් Apple එකෙන් තියෙන. ඉතින් මේකෙදි කියලා තියෙන එකයි products official licensed Apple MFI certificate generic unbranded or items not official licensed by Apple cannot use the term lightning. lightning කියන එක මේව කරන්න බෑ. ඉතින් item එක ගොඩාක් කරන වැඩි ගොඩාක් famous item එකක්. මේකේ තියෙන්නේ beaded charger bracelet එකක් Android type C charger USB එක දාලා තියෙන මේක. ඒ සහෝදරයා හැබැයි item එක Apple එකට තියෙන right එකක් තියෙන trademark තියෙන වචනයකුත් එක දාලා තියෙන එකක්. ඉතින් මේ වගේ items කරන්න බෑ. ඔයාලට දවාගෙන අනිවාර්යයෙන්ම දකින්න මේකව දැකලත් ඇති මේ වගේ items ඕන තරම් තියෙන ගොඩාක් විකිනෙනවා. හැබැයි මේව කරන්න බෑ. මේක right එකක් තියෙන එකක් Apple සමාගමට. ඉතින් අද වෙනකොට මේක දාගෙන තියෙනවා නම් පොඩක් හිතන්න ඉදිරියට කරගෙන යන්න හැකියාවක් නැති වෙනවා Apple එකෙන් මේක අයින් කරන නිසා. ඒකයි ගොඩක් අර අපි ඔයගොල්ලෝගේ bracelets උත් ගොඩාක් කට්ටිය දානවා දැකලා ඇති. ඉතින් ඒ beads bracelet වගේ නෙමෙයි මේ වගේ දේවල් නම් කරන්න එපා. මේ phone එකට connect කරන විදියට Apple සමාගමෙන් ඔයාගේක මේ වීරෝ නැතුව වුණත් eBay එකට මේක inform කරනවා අයින් කරන්න කියලා. ඉතින් මීට වඩා කරන්න items ඕන තරම් තියෙනවා. ඒක හැම වෙලෙම කියන වීඩියෝ එකක ඒ ටික බලන්න. එතකොට පුළුවන් වෙයි ඔයාලට safely sell කරන්න. Right, don't try this, add to list. try කරන්න එපා. list එකට දාගන්න. එතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. එහෙනම් good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙන EPL hub ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂකයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. Right, all the very best. Bring more to Sri Lanka. Happy selling.